අද දෙසැම්බර් මාසයේ 28 වෙනිදා අද උදේ 9ට ඒ කියන්නේ 2021 දෙසැම්බර් 28 වෙනිදා උදේ 9ට NVQ4 බියුටි පේපර් එක ඔයගලන්ට ලැබෙනවා. ඒ වගේම NVQ4 එහා ඩ්‍රෙසින් කරන අයට හවස් වරුවේ එහා ඩ්‍රෙසින් පේපර් එකක් තම වෙනවා. ඔයගොල්ලෝ මොන ආයතනයක් කරා හෝ RPA ක්‍රමයට හෝ විභාගයට පෙන්නේ සිටියත් විභාගයට සාර්ථකව මුණ දීලා සාර්ථක උත්තර ලියලා හරි විදිහට උත්තර ලියලා විභාගයෙන් ජය ගන්න ලැබෙන්නේ කියලා ඔබට LDA කැම්පස් එක වෙනුවෙන් ප්‍රාර්ථනා කරනවා. විභාගයේ වරණාව තියෙන්නේ ප්‍රායෝගික පරීක්ෂණේ නමුණ දෙන්නයි. මේ සඳහා අපි වැඩමුළු කීපයක් සංවිධානය කරන්න බලාපොරොත්තු වෙනවා. ශ්‍රී ලංකා පුරා මේ වැඩමුළු පවත්වන්න සහ ඔන්ලයින් ක්‍රමයට මේ වැඩමුළු පවත්වන්න අපි සැලසුම් කරගෙන යනවා. ඒ සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට දැනුවත් කිරීම සඳහා සහ ඒ ප්‍රදේශවල කී දෙනෙක් ඉන්නවද කියලා සොයා ගැනීමට අවශ්‍ය දත්ත එකතු කර ගැනීම සඳහා අපි අපේ Facebook group වල ප්‍රචාරය කටයුතු කරන ගමන් අපි බලාපොරොත්තු වෙනවා එහෙම අදහසක් තියෙන අය ඒ වගේ workshops වලට වැඩමුළු වලට එන්න අදහසක් තියෙන අයට අපි ආරාධනා කරනවා අපගේ Facebook group වලට join වෙන්නේ කියලා. මේ වීඩියෝ එකේ comments යටතේ group එක link එක දාලා තියෙනවා. ඒ click එක click කරලා එතනින් ගිහිල්ලා ඒ workshop සඳහා අපගේ මේ FP group එකට join වෙන්න. එතකොට අපිට හිතා ගන්න පුළුවන් මෙච්චර දෙනෙක් මේ workshop වලට එයි කියලා. ඒ අනුව අපිට ඉක්මනින්ම මේ වැඩමුළු workshops ඒ කියන්නේ NVQ4 විභාගයේ පිළි සිටි අයට ඒගොල්ලන්ගේ ප්‍රායෝගික පරීක්ෂණය සාර්ථක වෙන්න අවශ්‍ය කරන පුහුණුව සහ දැනුම ලබා ගන්න පවත්වන workshops වලට පැමිණීම සඳහා ඔබව දැනුවත් කිරීම සහ ඒවා සංවිධානය කරන්න අපිට ඔබගේ සහයෝගය ලබා ගන්න. ඒ වගේම NVQ5 සඳහා පෙරහැරූ පාඨමාලාවක් අපි පවත්වන්න අදහස් කරනවා. ඒක සම්මන්ත්‍රණ හැටියට වෙන්න පුළුවන්, වැඩමුළු හැටියට වෙන්න පුළුවන්, ඔන්ලයින් වෙන්න පුළුවන්. ඕගලන්ට ඒවට සහභාගී වෙලා NVQ5ට පෙර පිවිසුමක් හැටියට ඒ පාඨමාලාවලු ඔබට හදාරන්න පුළුවන්. ඒවා විශේෂයෙන් ප්‍රයත් වෙන්නේ NVQ4ත් එක්කලා සංසන්දනය කරනකොට ගොඩක් අමාරු හින්දා මූලික දැනීම අවශ්‍ය නිසායි. ඒ වගේම ක්‍රෙඩිට් කමේට ඕගලන්ට ක්‍රෙඩිට් ඈන් කරලා ඩිප්ලෝමා සහතිකයක්ද ඒ පාඨමාලාව තුලින් කියන්නේ කිව්සුප් පාඨමාලාව තුලින් ලබා ගන්න පුළුවන්. ඒ විස්තර දැනගන්නත් අපේ FB group එකට බැඳෙන්න මේ වීඩියෝ එකේ කමෙන්ට් යටතේ තියෙන link එක click කරන්න. ඒ වගේම LDA campus එකේ event management students ලා සංවිධානය කරන අප්‍රියල් 30 මීගමු වෙළඳ තීරයේ පැවැත්වීම නියමිත bridal show, fashion show, රූපලාවන්‍ය සේවා ස්ථාන, ඒ කියන්නේ ඕගලන්ට සර්විස් එකක් ගන්න ඕන නම් plan කෙනෙක් හැටියට එන්න පුළුවන්. නැත්තම් සර්විස් එකක් දෙන්න ඕන නම් exhibition එකේ ඒ show එකේ stall එකක් ගන්න පුළුවන්. ඒ ගැනත් මේ අවස්ථාවේදීම ඔබට මතක් කරනවා. වැඩි විස්තර මේ comment එක යටතේ තියෙන FP group එකට join වෙලා ලබා ගන්න පුළුවන් කියලා නැවතවරක් මතක් කරනවා. නැවතවරක් LDA campus එක ඔබට සුබ අනාගතයක් ප්‍රාර්ථනා කරන ගමන් අද පැවැත්වෙන අද දෙසැම්බර් 28 පැවැත්වෙන NVQ4 විභාගයට සාර්ථක උත්තර දෙන්න පුළුවන් වෙන්න කියලත් විභාගයේ පාස් වෙන්න පුළුවන් වෙන්න කියලත් ප්‍රාර්ථනා කරනවා.